ඒ ලෙවල් කරද්දි මායි මගේ හොඳම යාළුවෙක් හිටියා. ඇත්තටම යාළුවෙක් කියන්නත් බෑ, සහෝදරයෝ වගේ සීන් එකේ හිටියේ. මාත් එක්ක හොඳට මේ හිටපු යාළුවා. කොහොම හරි ඒ ලෙවල් මොනවද කරේ? මැත්ස් කරේ. මැත්ස් කරේ කට්ටිය දන්නවා මං හිතන්නේ මැත්ස් කරන ගෝලෙක් වෙන්නේ. ඔව්, ගොඩක් අය දන්නේ. ඉතින් අපි දෙන්න එකටම තමයි ක්ලාස් ගියේ. ඊට පස්සේ අපි සබ්ජෙක්ට් තුනටම ගියේ එකම ක්ලාස් එකට. එකම පන්ති තුනට. එකම අපි තුන් දෙනා යන්නේ, අපි දෙන්න යන්නේ එකටම. ඉතින් එකටම තමයි හැම එකටම යන්නේ. කෑවත් එකට, බීවත් එකට, අනිවාර්යෙන්. කෙල්ලෙක් පස්සේ ගියත් එකට, පන්ති ගියත් එකට, පාඩම් කරත් එකට. අනිවාර්යෙන්. ඇත්තම කිව්වොත් පොරට කෙල්ලක් දාලා දෙන්න මම මාර කට්ටක් කියන්නේ. ඒ කියන්නේ මම ඌට වැඩිය චොර වෙනවා මම. පොර කෙල්ලගෙන් නම්බරේ ඉල්ලලා දෙන්න, මුගේ නම්බරේ දෙන්න. ක්ලාස් ගානේ ගිහිල්ලා. අනිවාර්යෙන් ක්ලාස් ගානේ ගිහිල්ලා අපි ක්ලාස් කට් කරගෙන යන්නේ ඒ දවස්වල. ඒ වගේ ගිහිල්ලා කොහොම හරි පොරට ඒ විදිහට තමයි ඔය කෑල්ල උනත් සෙට් කරලා දුන්නේ හෙන මං මාර චාන්ස් එකක් දුන්නේ. ඉතින් ඒ වගේ තමයි, ඒ කියන්නේ හෙනටම අපි දෙන්න මේ සහෝදරයෝ වගේ හිටියේ. යාළුවෝ කියන්නත් බෑ. යාළුවෝ කියන්නත් බෑ ඇත්තටම. සහෝදරයෝ වගේ හිටියේ. අන්තිමේදී කොහොම හරි ඒ වුණාට පොරයි මයි එකටම හිටියා. ඒ යාළුවාට ඇත්තටම සල්ලි තිබුණ නෑ, මේ ක්ලාස් ෆීස් දෙන්නත් සල්ලි තිබුණ නැති දවස් තිබුණා යාළුවාට. ඒ වුණාට මම කොහොම හරි දවසක් මම YouTube channel එකක් කරා. ඒ පටන් ගත්තා. ඔව්, පටන් අරගෙන මට රෙවෙනියු එකක් හම්බෙන දවස්. ෆ්‍රී ෆයර් ගැහුවා ඒ කාලේ. ඔව්, ෆ්‍රී ෆයර් ගැහුවා. ඊට පස්සේ මට රෙවෙනියු එකකුත් හම්බ වෙනවා. ඉතින් මට මතකයි එක මාසෙක මට ඩොලර් 100 වැටලා තිබුණා. ඒ වැටුණු පළවෙනි පාර. පළවෙනි ඩොලර් 100. පළවෙනි ඩොලර් 100. පළවෙනි ඩොලර් 100න් යාළුවට මම සල්ලි දුන්නා ක්ලාස් එකට දීපන් කියලා. ක්ලාස් එකේ ෆී එක දීපන් කියලා මං පොරට ඒ ඩොලර් 100න් දුන්න සල්ලි. හේතුව? හේතුව ඒ තරම් අපි ඒ තරම් යාළුවෝ. පොරට ඇත්තටම සල්ලි තිබුණේ නෑ. ක්ලාස් එකට දෙන්න සල්ලි තිබුණේ නෑ. ඒ විදිහට උදව් කරන් ගියා. හැබැයි අන්තිමේදී කොහොම හරි ඒකලා අපි දෙන්නම හැමදේම කරේ වගේ එකට වගේම තමයි කරේ. ඒ විදිහට අපි ඒ ලෙවල් කරා. ඉතින් ඇත්තටම මං හිතන්නේ ඒ ලෙවල් කරන්න ලොකු මේකක් තිබුණේ නෑ. ඒ ලෙවල් කරන්න ලොකු ඒ කාලේ YouTube නෑ. ඔව්, YouTube scene එකේ තමයි මම හිටියේ. ඊට පස්සේ ඇත්තටම ඒ ලෙවල් කරන් යද්දි ඇත්තටම එයා පාඩම් කරන්නෙත් නෑ. ඒ වගේ එකක් තමයි මට වෙන්න ආවේ. ඇත්තටම කිව්වොත් පොර පාඩම් කරලා ඒ ඔක්කොම කරලා ඇත්තටම මං තරහකට කියනවා නෙවෙයි මේක. පොර පාඩම් කරලා ඒ වුණාට මට පෙන්නන්නේ නෑ ඒක. දැන් මම පෙන්නන්නේ නිකන් ක්ලාස් එකට යනවා විතරයි. ඔව්, ක්ලාස් ගිහිල්ලා නිකන් පිස්සුවක් කෙල්ලත් එක්ක ඇවිදලා. ඔව්, අපි පිස්සු කෙල්ල එන එක විතරයි මට පෙන්නන්නේ. ඒ වුණාට පොර පාඩම් කරලා ඒ විදිහට හිටියා. බිල්ලත් පාඩම් කරාද? ඇත්තටම මං පාඩම් කරේ නෑ. මම ඇත්තටම YouTube scene එකත් එක්ක අනික අපි දෙන්න එකටම ඉන්නේ. අපි දෙන්න මොකක් හරි මැච් එකක් ගහනවා කියලා ඔය ඒ මාත් ඉතින් මෝඩයා වගේ හිටියා ඇත්තටම. ඒ වුණාට කොහොම හරි ඒ ලෙවල් කරා. මම ඇත්තටම සබ්ජෙක්ට් දෙකකට කොහෙද තමයි ඒ ලෙවල් විභාගෙටත් ගියේ. පළවෙනිට මං ගියෙත් නෑ. ගියෙත් නෑ. ඔව්, ගියේ නෑ. මං ඒ කියන්නේ.